ෆෘට් සැලඩ් සෑදීමට භාවිතා කළ ද්‍රව්‍ය. ගස්ලබු, මිදි, අන්නාසි, ඇපල්, වියළි මිදි, අඹ, සීනි, ලුණු සහ කුමඩු. මේ තියෙන්නේ අපි අද පාවිච්චි කරලා තියෙන පළතුරු සහ අනිත් ද්‍රව්‍ය. ඉස්සෙල්ලාම අපි සෝදලා පිරිසිදු කරගත්තු ගස්ලබු ගෙඩියක් මේ ආකාරයට අරගෙන කපා ගන්නවා. ඊට පස්සේ අපි ඒකේ ඇට ටික ඉවත් කරගෙන මේ විදිහට කැබලි වලට කපාගෙන භාජනයකට දාගන්නවා. ඊට පස්සේ අපි ඒ විදිහටම අඹ ගෙඩියකුත් අරගෙන මේ විදිහට පිරිසිදු කරලා කොටු හැඩයට කපා ගන්නවා. ඊට පස්සේ අපි ඒ අඹ කැබලි ටිකත් වෙනම බඳුනකට දාගන්නවා. ඊට පස්සේ අපි ගන්නේ කෙසෙල්. කෙසෙලුත් මේ විදිහට කොටු හැඩයේ කෑලි වලට කපා ගන්නවා. ඊට පස්සේ අපි ඇපල් ගෙඩියත් සෝදලා පිරිසිදු කරලා අරගෙන මේ විදිහට වෙන් කරගෙන ඒ වෙන් කරගත්තු කෑලි කුඩා කොටු කැබලි වලට වෙන් කරගන්නවා. ඊට පස්සේ අපි ගන්නවා අන්නාසි ගෙඩිය. අන්නාසි ගෙඩිය අරගෙන මේ විදිහට හොඳින් සෝදලා පිරිසිදු කරලා කටු ඉවත් කරලා පෙති හැඩයට කපාගෙන ඒ පෙති නැවතත් කැබලි වලට වෙන් කරගන්නවා. ඊට පස්සේ අපි මිදිත් සෝදලා පිරිසිදු කරගෙන මේ විදිහට වෙන් කරගන්නවා. ඊට පස්සේ අපි ගන්නේ කුමුඩු ගෙඩිය. කුමුඩු ගෙඩිය පිරිසිදු කරලා අරගෙන මේ විදිහට කැබලි වලට කපා ගන්නවා. ඊට පස්සේ අපි පිරිසිදු බෝල් එකක් අරගෙන ඒකට අපි කලින් කපාගත්තු ගස් ලබු, අඹ, අන්නාසි, ඇපල්, කෙසෙල්, කුමඩු සහ මිදි එකතු කරගන්නවා. ඊට පස්සේ අපි රස අනුව සීනි, ඒ වගේම රස අනුව ලුණු, වියලි මිදි එකතු කරගන්නවා. ඊට පස්සේ අපි මේ පළතුරු කැබලි ටික හොඳට කලවම් කරගන්නවා. මේ විදිහට තමයි අපි අද ෆෘට් සැලඩ් එකක් රසවත් විදිහට හදාගත්තේ..